අයිබෝන් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ගීක්ස් ටියුටෝරියල් YouTube channel එකට ෆෝන් වල රන් කරන්න පුළුවන් app PC එකේ රන් කරන්න පුළුවන් software එකක් විදිහට එහෙම නැත්නම් මේ emulator කියන ඒවා ගැන අද අපි වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ අද මේක කම්පෙයාර් වීඩියෝ එකක් හැටියට තමයි මම ගේන්නේ මේක emulator හතරක් අතර කම්පෙයාර් එකක් තියෙන්නේ Nox Bluesatcks MEmu Gameloop කියන හතර අතර තමයි මම කම්පෙයාර් එක කරන්නේ මේක performance කොහොමද මේකෙන් හොඳම emulator මොකක්ද කියන එක ගැන වීඩියෝ රන්න කලින් කියනවා තාමත් ගීක්ස් ටියුටෝරියල් සබස්ක්‍රයිබ් කරන්න නැත්නම් දැම්ම පළය රතු පාට සබස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරන්න. ඒ වගේම කියනවනේ මේ මම අද වීඩියෝෙන් කතා කරන හැම එමුලේටර් එකක්ම ස්පෙෂල් හදලා තියෙන ගේම් වලටමයි. විශේෂයෙන්ම කිව්වොත් Gameloop software එක හදලා තියෙන විශේෂයෙන් PUBG වලටමයි. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපි බලමු මේ Nox කියන එක ගැන. මේක වෙබ්සයිට් එකට ගියොත් අපිට දීලා තියෙනවා මේකේ Windows version එක වගේම Mac version එකත් ඔයාලට පුළුවන් මේක Windows computer වලට වගේම Mac OS එකේ තියෙන computers වලටත් install කරන්න. එතකොට මේක game වලට මේ special වෙච්ච emulator එකක්. අවසාන version එක release කරලා තියෙනවා 2028 27 වෙනිදා. ඒ කියන්නේ මේ මෑතකදී තමයි අවසානට මේ version release කරලා තියෙන්නේ. එතකොට මේකින් අපිට දීලා තියෙන Android 7 ඒ කියන්නේ nougat version එක අපිට මෙයාලා දීලා තියෙනවා. size එක ගත්තොත් MB 366යි. මම දැන් මේක install කරගන්නවා. මම දැන් මේක open කරගන්නවා. මේකට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් අනිත් හැම emulator එකක වගේම මේකෙත් තියෙනවා දකුණු පැත්තේ buttons කිහිපයක්. full screen sound අඩු වැඩි කරන එක, ඒ වගේම screenshot ගන්න එක. මේකට PUBG install කර බලමු අපිට මේකේ කොච්චර performance එකක් බලා ගන්න පුළුවන් වෙයිද කියලා. ඊළඟට අපිට තියෙනවා Gameloop emulator එක. Gameloop ගත්තොත් එහෙම මේකේ තියෙන විශේෂම දෙයක් තමයි මේකේ performance එක. ඒ කියන්නේ low end PC එකකට උනත් මේක අනිත් emulator එකත් එක්ක සාපේක්ෂව ගත්තොත් එහෙම මේක හොඳින් run කරන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ මේක special edition එකක් PUBG වලටම හදපු. PUBG තරක් නෙමෙයි අනිත් game උත් මේක play කරන්න පුළුවන්. ඒ වුණාට මේක PUBG වලටම මේක විශේෂයෙන් හදලා තියෙන්නේ. මේකෙදී අපිට දීලා තියෙන Android 4.4 ඒ කියන්නේ KitKat version එක. මගේ නම් තියෙන 7.1 බීටා version එකක්. ඒ කියන්නේ Android 7 version එක තමයි මගේ තියෙන්නේ. මම මේක install කරගන්න කොහොමද කියලා මම කලින් වීඩියෝ එකක් දැම්මා. ඒක පුළුවන් මගේ channel එකට ගිහින් ඔයාලට බලන්න. මේකෙත් අපිට දීලා තියෙන අනිත් හැම emulator එකක් වගේ මේ screen recorder එකක්, ඒ වගේ මේ screenshot ගන්න, full screen වගේ පොඩි පොඩි buttons කීපයක් දීලා තියෙනවා. performance එක අතින් ගත්තොත් හැම emulator එකකටම වඩා ඉදිරියෙන් මේක ඉන්නවා. මේ ඉතින් මම recommend කරන්නේ මේ Gameloop කියන එක ඔයාලා පාවිච්චි කරලා බලන්න. ඇත්තටම මේක හොඳයි. 3GB හරියට වඩා වැඩි RAM එකක් හරි මේක පාවිච්චි කරන්න අනිවාර්යෙන් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් පොඩි error message එකක් වැටෙනවා. ඒක නිසා 2GB හරියට වඩා වැඩි RAM එකක් හරි තියෙනවා නම් විතරක් මේක පාවිච්චි කරන්න. ඊළඟට අපිට තියෙනවා Bluesatcks. මේකෙත් තියෙනවා Gameloop වගේම පොඩි app market එකක්. මේකට ගියාම ඔයාලට මේක දකින්න පුළුවන්. අනිත් හැම emulator එකක් වගේම තියෙන සාම්ප්‍රදායික buttons මේකෙත් තියෙනවා. එතකොට screen recorder feature එක emulator එකේම දීලා තියෙනවා. විශේෂයෙන්ම කියනවනේ මේක මම අනිත් emulator කම්පෙයාර් කරේ PUBG install කරලා
මාත් මම මේකට PUBG ඉන්ස්ටෝල් කරලා පෙන්නන්නම්. ඒත් මේක නම් PUBG ගහන්න බෑ. තාම මේකට PUBG ගේම් එක ගහන්න දීලා නැහැ. ඒක නිසා මේකෙන් PUBG නම් ගහන්න බෑ. කොහොමද අපි බලමු මේකේ performance එක කොයි වගේද කියලා. මේකෙත් ඉතින් nox වගේම සමාන performance එකක් තමයි දෙකම යන්නේ. Bluesatcks nox දෙක එකක් තෝරගන්න ගියොත් මට නම් ඔයාලට ඒකට හරියට එකක් දෙන්න බෑ. ඔයාලම තමයි තීරණය කරන්න මොකද්ද තෝරගන්න කියලා. ඊළඟට අපි යමු MEmu emulator එකට. මේක තියෙන විශේෂ දෙයක් තමයි අනිත් හැම emulator එකටම වඩා මේක තියෙන පෙනුම හුඟක් හොඳයි. මේක තියෙන wallpaper එක ඒ වගේම මේකේ බටන් arrange කරලා තියෙන විදිය. එතකොට මේකට අපිට ගියහම බලා ගන්න පුළුවන් පොඩි screen එකේ පොඩි රවුමක් වගේක් තියෙන assistive touch වගේ පොඩි බටන් එකක් Apple වල වගේ. ඒකෙන් පොඩි පොඩි දේවල් කරන්න පුළුවන් performance එක වැඩි කරගන්න clean වගේ දේවල්. එතකොට performance එක ගත්තොත් මම කැමතිම නැති emulator එක තමයි මේක. මම මේකට PUBG install කරලා පෙන්නන්නම් ඇයි මං එහෙම කියන්නේ කියලා. ඔයාලා දැන් දකින්න ඇති මම මේක පැය භාගයක් විතර තියලා බැලුවා. ඒ පැය භාගයෙන් පස්සෙවත් මට මේකේ PUBG open කරගන්න බැරි වුණා. මට තියෙන්නේ i3 processor එකක් වගේම 4GB RAM එකක්. ඒ වගේ තියෙන PC එක නම් මේක කොහොමදත්ම වැඩ කරන්න හොඳ නැහැ. ඒක නිසා මම නම් recommend කරන්නේ මේක වගේ PC එකකට දාගන්න එපා. ඉතින් හොඳ PC එක නම් මේක එච්චර අවුලක් වෙන්නේ නැති වෙයි. මං හිතනවා මේක හොඳට run කරන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලම තීරණය කරන්න මොකද්ද මේ emulator හතරෙන් හොඳ emulator එක කියලා. මගේ ඔපිනියන් එක නම් මේකෙන් Gameloop වලට Gameloop නැත්තම් ඔයාලා nox තෝරගන්න. ඉතින් ඕක තමයි අද වීඩියෝ එක. මතක් කරනවා ආයෙත් තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම පළේ අරතු පාර subscribe button එක click කරන්න. ඒ වගේම අපේ Facebook page එකත් like කරන්න අමතක කරන්න එපා.